අපි බලමු කොන පාඩමේ ගණන් ටික අභ්‍යාස ටික කොහොමද කියලා. කොන වර්ග ගැන එදා කියලා දුන්න පුනරීක්ෂණ අභ්‍යාස හදන්න කිව්වේ නෑ නේද? සර් ඒකත් හදුවා. ඒකත් හදුවද? හරි, පුනරීක්ෂණ එකක් මම පෙන්වන්නම්. එතකොට බලාගන්න ඈ. හරි, පුනරීක්ෂණ අභ්‍යාසය ඉදම බලාගන්න. රයිට්. එතන මේ කොහොන පාඩමේ හරි බලන්න එහෙනම් මේ ටික යා කරාට පස්සේ කොහොමද සකස් වෙන්නේ කියලා. අංශක 135 ඇති වෙන්නේ, අංශක 135 ඇති වෙන්නේ මහා කෝණයක් විදිහට, අංශක 90 ඍජු කෝණයක් විදිහට, අංශක 180 සරල කෝණයක් විදිහට, 35 සුළු කෝණයක් විදිහට, 245 පරාවර්ත කෝණයක් විදිහට, 190 පරාවර්ත කෝණයක් විදිහට, 280 පරාවර්ත කෝණයක් විදිහට. ඕදුලංගා සහ රශලී කියන්ද? හරි, රයිට්. ඊට පස්සේ කියනවා පහත රූපයේ දක්වන කෝණ අතරින් පහළ දී ඇති එක් එක් කෝණයේ විශාලත්වය හා එය අයත් වන කෝණ වර්ගය ලියා දක්වන්න. AOB, AOB මෙන්න මෙයා. එයා ඇවිල්ලා අංශක 90යි. එතකොට ඒක ඍජු කෝණයක්. හරි, මම ඍජු කියලා විතරයි ලියන්නේ. හරි, ඊළඟට දෙක COD, COD, COD මෙන්න මෙහෙම තියෙන්නේ. මෙයා අංශක 40යි. අංශක 40ක් නිසා ඒක සුළු කෝණයක්. අංශක 40යි සුළු, සුළු කෝණයක්. ඊට පස්සේ BOD, BOD අංශක 90ක් තියෙනවා. එහෙනම් එයා අංශක 90ක ඍජු කෝණය. ඊට පස්සේ BOC, BOC මෙතන අංශක 90ක් තියෙනවා සම්පූර්ණ BOD කියන කෙනා. එතකොට BOC මෙතන 40ක් තියෙනවා. එහෙනම් BOC මෙතන 50යි හිටින්. අංශක 50යි BOC. එහෙනම් BOC අංශක 50යි. අංශක 50යි එයා සුළු කෝණයක්. ඊළඟ AOC, AOC ළමයි, AOC මෙතන, AOC හැදෙන්නේ මෙන්න මේ සම්පූර්ණ එකම. ඉතින් සම්පූර්ණ එකේම තියෙනවා මෙතන අංශක මෙහෙම 90කුයි මෙතන 50යි. 90යි 50යි 140යි. 140ක් කියන්නේ එක මහා කෝණයක්. 140යි කියන්නේ එක මහා කෝණයක්. ඊළඟට AOD, AOD කියන්නේ මේ සරල රේඛාව උඩ හැදෙන කෝණය. ළමයි AOD කියන්නේ 180යි. ඒක සරල කෝණයක්. සරල කෝණය.
හරිද? right. ඊට පස්සේ කියනවා කෝණමානයේ භාවිතයෙන් පහත සඳහන් කෝණ ඇඳ නම් කරන්න කියලා. කෝණ ඇඳලා නම් කරන්න කියලා කියනවා. හරි. right. ඒක කොහොමද මම ගන්නවා වෙනම. හරි. රූප රූපේ පරිදි AB හා CD සරල රේඛා ඛණ්ඩ දෙකක් ඕහිදී ඡේදන ලෙස යනින්නා මේ වගේ රේඛා දෙකක් ඇඳලා මේ එක එක කෝණ මැනලා ලියන්න. හරි. අපි ඒක ගමු මෙහෙම. तारुका मम मे राउटर बोर्ड के राउटर बोर्ड के मितने के लिए अरे अरे टोच गलो इतने हुए අනේ right මම මේ කෝණ ටික උඩින් අඳිනවා එහෙනම් හරි right මේ කෝණ අඳින්න නම් අනිවාර්යයෙන්ම අපි ඉස්සෙල්ලා සරල රේඛා ඇඳගෙන ඉන්න ඕනේ ළමයි හරි සරල රේඛා ඇඳගෙන ඉන්න ඕනේ මම සරල රේඛා ටික අඳිනවා ඉස්සෙල්ලාම පළවෙනි එකට අදාළව ඊළඟ කෝණය දෙවෙනි එක තුන්වෙනි එක හතරවෙනි එක හරි ඊට පස්සේ හරි කෝණමානයේ තියලා අපිට ශීර්ෂ ලක්ෂයත් ඇඳ ගන්න ඕනේ ශීර්ෂ ලක්ෂයේ මම මෙන්න මේක ලකුණු කරනවා පොඩි ඉරි කැල්ලා උතර එතන තමයි ආරම්භක ලක්ෂය කෝණයේ ශීර්ෂයේ හැදෙන තැන එතකොට අපි කෝණමානේ තියන්නේ එතන. හරි. කෝණමානේ තියලා කෝණමානේ හරියට මෙතන break out තියලා ඉවරලා ඊළඟට අපිට අංශක 60ක් ඕනේ. ඒ නිසා අපි අංශක 60ක් මේ පැත්තේ බිංදුව 10 20 30 40 50 60 මෙන්න මෙතන අංශක 60. මම මෙන්න මෙතනින් තිබ්බ තිතා. හරි. තිතා තියලා ඉවර වෙලා කෝණමානේ අයින් කරලා මම ඒ තිතේ ඉඳන් එතෙන්ට යා කරා. ඔන්න එතන අංශක 60 හැදුවා. ඊළඟට මට තියෙන්නේ ABC අංශක 90ක් මම කෝණය පස්සේ නම් කරන්න ළමයි කෝණ ටික ඔක්කොම එකපාර. මෙන්න මෙතනත් හරියටම ලක්ෂ්‍ය උඩින් තියාගත්තා. එතන අංශක 90ක් අංශක 90ක් නිසා මම අංශක 90 කෙලින් මොන තිතක් තියා ගන්නවා ඊට පස්සේ කෝණමානය අයින් කරලා අඩරුවල තියලා දැන් මට මේක කෙලින් ඉරි ගහන්න පුළුවන් කින්ද ප්‍රශ්නයක් නෑ ඔයගොල්ලෝ අඩරුවල තියලා මේ රේඛාව ගන්න ඕන අංශක 90 රේඛාව අපි ඇත ඊට පස්සේ 130ක් තියෙන 130 අඳින්න නම් මෙන්න මෙතනින් තියලා පාදම ලක්ෂ්‍ය උඩින් තියලා ඉවර වෙලා අංශක 30 දැන් 130 බලන්න මේ වෙද්ද 0 10 30 40 50ට 70 130 මෙන්න මෙතන कोणमानी हरियट समपात අංශක 48ක් හරියට මැන ගන්න 40යි 45යි 48යි එන්න මෙතන ඊට පස්සේ මෙතන ඉඳන්
එතකොට අපි නම් කරනවා මෙයා P මෙයා Q මෙයා R ඊට පස්සේ මෙතන A මෙතන B B තමයි ළමයි කෝණේ අකුරු තුන ලියනකොට ශීර්ෂයේ තමයි කෝණේ ශීර්ෂයේ තියෙන අකුර තමයි මැද අකුර තමයි ශීර්ෂයට එන්නේ C මෙතන X මේක Y මේක Z මේක K මේක L මෙතන M මේ ඇතුලෙන් ඕනනම් කෝණේ අංශක ගණනක් ලිව්වට කමක් නැහැ හරි අපි රේඛාවක් මෙන්න මෙහෙම රේඛාවක් ගහලා කෝණේ අගයත් උදේින් ගන්නවා සමහරවිට ඔන්න ඔය විදිහට කෝණමානයේ භාවිතයෙන් කෝණමානයේ භාවිතා කරලා කෝණමානයේ ආරම්භක ලක්ෂයට හරියට කෝණමානයේ මූල ලක්ෂය තියලා ඉවර වෙලා හරි හරියට පිළිවෙලට අඳින්න ඕනේ මම හිතුවා ඒක පුළුවන් කියලා කට්ටිය හරි දැන් මම ක්ලාස් එකේදී කරා නම් මේක බෝඩ් එකේ අඳිනකොට මේ ඔච්චර හොඳට කරන්න බෑ එක එක කෙනා ළඟට ඇවිල්ලා බලන්නත් බෑනේ දැන් මේක එක එක කෙනාට හැමෝටම තනි තනියම වෙන වෙනම බලන්න පුළුවන් ළඟින් ඉඳන් බලන්න පුළුවන් පේනවනේ හරි ඊළඟට මම කෝණමානය අයින් කරන්නම් රූපේ පරිදි AB හා කෝණමානය අයින් කරනවා CD සරල රේඛා දෙකක් අරගෙන මේ කෝණ මැනලා වෙන වෙනම ලියන්න හරි එතකොට අපිට ඕනේ AOC AOC එහෙනම් AOC මානෙ නම් කෝණමානය මෙහෙම අරගෙන හරියටම හරි කෙලින් තියන්න ඕනේ තියලි ඉවරලා මේ පැත්ත ඔන්නෝම හරව ගන්න හරියට ඕනෙන්ද ඔන්නෝම ඉතින් ඊට පස්සේ අපේ මේ රේඛාව ගිහලා තියෙන අපිට මේ රේඛාව ටිකක් දික් කරගන්න ඕනේ නේද නැත්නම් කෝණමානෙන් මනින්න බැරි වෙයි මම රේඛාව ටිකක් දික් කරනවා ඈ रेखाव उदम रेखाव दिख कर नंबर आने अंश कर आप इधर पैना मैं पैती दान दें कौन वाले आप इधर आनी पैत हराने वाले हैं ना कौन वाले लोगों बड़ी करने बोलो අපි මැන්නොත් එහෙම මෙතන 180 පැත්තේ බිංදුව 10 20 30 40 එතන එහෙනම් මෙතන තියෙනවා 180 ඉඳන් 140 දක්වා යනකොට මෙතන තියෙනවා අංශක 40ක් ඒ හින්දා අපිට ලැබුව හැකි AOC අංශක 40යි කියන AOC අංශක 40යි එහෙනම් අපි ගහන්නේ COB. යා COB හොයන කෝණමානය COB ළමයි COB හොයනවා නම් කෝණමානය හරව ගන්න වෙනවා. අපිට નિયમિત විදිහට දැන් බලන්න පුළුවන්. මෙහෙම. හරියටම රෝසපාට රේඛාවට සමපාත කරගන්න ඕනේ. හරි. එහෙනම් බිංදුව 10 20 30 40 50 මේ පැත්ත දැන් එනකොට මේ ආයේ 140 කෙලි. එහෙනම් COB 140යි. COB 140යි. ඊළඟට අපෙන් අහනවා BOD. හරි. BOD බලනකොට BOD එහෙනම් BOD බලනකොට අපිට කෝණමානය පොඩ්ඩක් කරකව ගන්න වෙනවා. මෙන්න මෙහෙම. හරි දැන් අපිට මේ D වල ඉඳන්
बी दक्वा हरी बिंदु दहाई विषती आदरी पाना तुम्हारे तो समपात है तुम्हारे बिंदु दहाई विषती आदरी पाना हाँ ती है हाथली है नहीं द हाथली है तमाई है मित्र तुम्हारे तब अभी कौन माने हरोगा हरी अंश का हाथली है बी वाले इंदम बी दक्वा मैंने मित्र ना कौन है अंश का हाथली है तो अगर अभी वही विधि टा हरोगा नो अनिवार्य අපිට මනින්න තියෙන කෝණේ එක පාදයක් කෝණමානයේ මේ බිඳුව රේඛාවත් එක්ක සමපාත වෙන විදිහට තියා ගන්න ඕනේ අපිට කෝණය හරියට මනින්න නම් එහෙනම් අපිට එනවා BOD BOD සමානයි 40යි ඊළඟට අපිට මනින්න කියන්නේ AOD AOD හරි AOD මනින්න නම් අපිට මේ කෝණමානේ තවත් හරව ගන්න වෙනවා මෙහෙම කෝණමානේ ඔලුව හිටවස්සා ඔන්නෝම තියන්න කෝණමානේ ඊට පස්සේ මේක සමපාත කරන්න හරි ඒ ලක්ෂයත් එක්ක මේ බිංදුව කෝණමානේ බිංදු රේඛාව සමපාත කරා ඊට පස්සේ මෙතන ඉඳන් බලාගෙන ඉන්න හරි මෙතන ඉඳන් බලාගෙන ඉන්න මෙන්න මෙතෙන්ට එනකම් අංශක කීයක් තියනවා කියමු හරි අංශක තියනවා ළමයි මේ පැත්තෙන් එනකොට d දක්වා d ඉන්නේ අංශක 140 එනං AOD 146 හරි right ඊට පස්සේ අපිට කියනවා AOC ධන COB AOC නම් අපිට මෙතනින් ආව 40යි කියලා COB COB ආව 140යි කියලා එන ඉදෙනක එකතුව සමානයි 180 ඔව් ජනි ප්‍රශ්නයක් තියෙනවද දැන් මේ සමහර ළමයින්ට සිග්නල් නැහැ සිග්නල් නැති වෙනකොට මේ කියන එක හෙන්නේ නැහැ මට. ඒ හින්දා මැසේජ් එකක් දැන් දාන්න පුළුවන් මේ WhatsApp මේ WhatsApp නෙමෙයි මේ මේකෙම chat එකට දාන්න පුළුවන් ප්‍රශ්නයක් දාන්න මේකේ හරි. ප්‍රශ්න තියෙනවා නම් ප්‍රශ්නේ පොඩක් ටයිප් කරලා දාන්න මේ හෙන්නේ නැහැ සමහර අය දැන් ජනිත් ගෙහෙමයි මල්ෂාන් මොකද සබු මල්ගේ සිග්නල් නැහැ. අනිත් එක ජනිත් මේ මේ WhatsApp වලයි ෆෝන් එකේ අනම්මන වෙන වෙන වැඩ කරන්නේ delete කරන්නේ දැන් අයියාගේ පාඩම් ඔක්කොම delete කරලාද? ඈ මේ මේ මම 11 වසර ගණන් පන්තිය කරන්නේ විද්‍යා පන්තියට කලින් වෙලාවේ. එතකොට අයියට අයියට වැඩ කරන්න ගණන් මොනවද අහන්න මතක් වෙන්නේ? හරියටම විද්‍යා පන්තිය පටන් ගන්න පොඩ්ඩ වෙලාවකට කලින්. ඒ වෙලාවට මම ගණන් පන්තිය. මේ ගණන් පන්තිය කරන අතරතුර මට හෝහෙ දාන්න බැහැ. ඊට පොඩ්ඩක් අයියට කියන්න මොන හරි අහන්න තියෙනවා නම් කලින් දවසේ අහන්න කියලා. සහ මේ ජනිත් වඩු වැඩ දාන්න ගිහිල්ලා මේ WhatsApp වල තියෙන ඒවා මකන්න ඒවා මේවා කරන්නේ එක එක ඒවා දාන්න ඔයගෙන මැසේජ් ෆෝවර්ඩ් කරන්න ඒවා කරන්න යන්නේ නැහැ හරිද ඊළඟට අපෙන් අහනවා AOC හා BOD කෝණ යුගල සමානවන්නේද AOC AOC මෙන්න මේ කෝණයයි BOD BOD කියන්නේ මෙයයි මේ කෝණයයි මේ කෝණයයි සමානද කියලා අහනවා සමානයිනේ AOC සහ BOD මේ දෙන්නම 40යි නේද එහෙනම් සමාන වන්නේද වෙල් ගන්න පුළුවන් ඕකේ හරි right කොන්නොමයි උත්තර සකස් වුනේ ඒක හරි right ඒ පුනරීක්ෂණ අභ්‍යාසයේ කොටසේ උත්තර ඊට පස්සේ ඊළඟ අභ්‍යාසය අනුපූරක කෝණ සහ පරිපූරක කෝණ ඇසුරෙන් හරි කෝණ වර්ග හඳුනා ගැනීම 33 එක අභ්‍යාසයේ පිටපත් කරගෙන සම්පූර්ණ කරන්න කියලා කියනවා හරි
හරි බලන්න එහෙනම් යනි හරි ප්‍රශ්නයක් කෙවල අහන්න ගියා නම් දාන්න මේ අහන්න මේ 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 මොනවද මේකේ chat එකේම අහන්න පුළුවන් නැත්නම් WhatsApp එකෙන් හරි අහන්න ඈ ඔයගොල්ලෝ සමහර වෙලාවට කතා කරනකොට ඇහෙන්නේ නැන්නේ ඔයගොල්ලන් signal අඩුයි කියලා හරි විශාලත්වය 60ක් වූ කෝණයක අනුපූරක කෝණයේ විශාලත්වය අහනවා විශාලත්වය 60ක් වෙච්ච කෙනෙක්ගේ අනුපූරකය කියන්නේ 190 පිරෙන්න තව 30ක් ඕනේ ඊළඟට විශාලත්වය 60ක් වෙච්ච කෙනාගේ පරිපූරකය 180ක් වෙන්න නම් තව 120ක් ඕනේ හරි ඊළඟට විශාලත්වය 75ක් වෙච්ච කෙනාගේ අනුපූරකය 15යි මෙයාගේ 105යි විශාලත්ව 25ක් වෙච්ච කෙනාගේ අනුපූරකය 90ක් වෙන්න 65යි එහෙනම් මෙතන 145යි 155යි නේද 155 එහෙනම් විශාලත්වයේ 1ක් වෙච්ච කෙනෙක්ගේ අනුපූරක කෝණය 89යි විශාලත්වයේ 1ක් වෙච්ච කෙනෙක්ගේ පරිපූරක කෝණය 179යි 180ක් වෙන්න මේක අංශක කියන එක ඔයගොල්ලෝ දාන්න ඕනේ ඈ දාලා තියෙන්න ඕනේ මේ කියලා තියෙන කෝණ යුගල අතරින් අනුපූරක කෝණ යුගල දෙකක් සහ පරිපූරක කෝණ යුගල දෙකක් අහනවා මම මාක් කරලා පෙන්නන්නම් අනුපූරක වෙනවා 72 සමගින් 18 මොන කෝණ යුගල දෙකක් අහනවා නේද එතකොට තව යුගලක් අපිට ගන්න පුළුවන් PQR 15 සමගින් DEF 75 ඊළඟට පරිපූරක කෝණ යුගල අහනවා මම ඒක රවුම් කරලා පෙන්නන්නම්165ක් සමග 15 මොන නැවත යව ගන්න වෙනවා ඈ ඊළඟට 108ක් සමග 72 අනමම රවුම් කරේ පරිපූරක කෝණ හැදෙන යුගල් දෙක රතු පාට රවුම් දෙකයි කොළ පාට රවුම් දෙකයි කොටු කරලා තියෙන්නේ අනුපූරක කෝණ යුගල් දෙක හරි අපි ලිව්වොත් එහෙම අනුපූරක කෝණ යුගල් දෙක වෙන්නේ ABC ABC and POC තව එකක් PQR DEF පරිපූරක කෝණ යුගල දෙක වෙන්නේ ABC MNL ඊළඟට PQR KLM හරි ප්‍රොනෝමික උත්තරය සකස් කරමු ඊළඟට දියද රූපේ BOC හා COD හි අයිකය BOC මේ BOC 25 ළමයි මෙන්න මෙතන COD 65 එහෙනම් 25 දන 65 සමානයි 90යි එහෙනම් BOC ගේ අනුපූරකය මේ BOC සහ COD එකතු වුණාම හැදෙනවා නම් 90ක් හරි BOC ගේ අනුපූරකය වෙන්නේ කවුද COD එදෙන එකතු වෙලා 90ක් හදනවා නම් එක්කෙනෙක්ගේ අනුපූරකය වෙන්නේ අනිත් කෙනා කියන එකම කියද්ද AOD ගේ අගය කීයද මෙන්න AOD AOD කියන්නේ මේ සම්පූර්ණ කෝණය 65යි 20යි 90යි 90යි 20යි 110යි AOD හා DOE හි අයික්‍ය අයික්‍ය කියන්නේ එකතුව AOD වල 110යි ධන DOE ගේ DOE ගේ 70යි
එකතු 180යි. එහෙනම් DOE ගේ පරිපූරක කෝණය එහෙනම් ඒ දෙන එකතු වෙලා 180ක් හදනවා නම් එයාගේ පරිපූරක කෝණය කවුද? DOE ගේ පරිපූරක කෝණය එයත් එක්ක හිටපු අනිත් කෙනා AOD. DOE ගේ අනුපූරකය අහනවා. DOE කෝ DOE DOE 70යි නම් එයාට අනුපූරකය වෙන්නේ 20ක් තියෙන කෙනා. එහෙනම් AOB DOE ගේ අනුපූරකය වෙන්නේ DOE ත් එක්ක එකතු වෙලා 90ක් හදන කෙනා. DOE 70යි නම් එයත් එක්ක 90 90ක් හදන්න තව 20ක් තියෙන කෙනෙක්. ඔන්න එයා තමයි උත්තරේ වෙන්නේ. හරි. ඔන්න මේ අභ්‍යාසයේ උත්තර ටික. Right. හතරවෙනි එක මේකේ අනුපූරක කෝණ යුගලයක් අහනවා. ළමයි මෙයාගේ 90 සම්පූර්ණ කරන්න පුළුවන්. මෙයයි මෙන්න මෙයයි එකතු වුණොත් ඒ වගේම 90 සම්පූර්ණ කරන්න පුළුවන් මෙයයි මෙයයි එකතු වුණොත් හරි එහෙනම් මේ කොළපාට කෝණ දෙන්න තමයි මම ගන්න එකක් BDA අනිත් එක්කෙනා BDC මේ කොළපාට එක්කෙනා මේ කොළපාට එක්කෙනා මෙයා BDC මේ පැත්තට ABD දෙන්නේ කහවනේ ABD සහ CBD ABD සහ CBD හරි right ඊළඟට AB හා CD සරල රේඛා ඛණ්ඩ හරි AB හා CD සරල රේඛා ඛණ්ඩ ඕවලදී ඡේදනය වෙනවලු ඒ කියන්නේ ඕවලදී කැපිලා යනවා මෙහි දක්වන ආකාරයෙන් හරි එතකොට රූපයේ පරිපූරක කෝණ යුගල හතරක් පරිපූරක කෝණ යුගල හතරක් අහන 180 වෙනවා දැන් මේ 180 180 එතකොට මේ උඩ මේ දෙන්න අපිට ලියන්න පුළුවන් AOD සහ DOB AOD හා DOB ඊළඟට මෙන්න දකුණු පැත්තේ ඉන්න මේ දෙන්න DOB සහ COB ඊළඟට මේ යට ඉන්න දෙන්න BOC සහ COA BOC සහ COA ඊළඟට මේ දෙන්න මේ වම් පැත්තෙන් උඩ ඉන්න දෙන්න COA සමග AOD CAO සහ AOD අනු කෝණ යුගල දියද රූපේ ලකුණු කර ඇති තොරතුරු අනුව අනුපූරක කෝණ යුගල දෙකක් ළමයි දැන් මෙන්න මේක මතක තියාගන්න මේ කෝණ යුගල දෙකක් ඈ දැන් මම මෙතන මේ AOD සහ DOB කියන්නේ එක යුගලයක් සමහරවිට කෝණ යුගල දෙකක් දැන් මම මෙතන කෝණ යුගල හතරක් අහුවනේ ඔන්න මම යුගල් හතරක් යුගල් කියන්නේ කෝණ දෙක දෙක තියෙන ඒවා හතරක් සමහරවිට යුගල දෙකක් ලියන්න ගුහම ලියන්නේ කෝණ දෙකයි යුගල දෙකක් කියුවහම දෙකේ ඒවා දෙකක් ඈ හරි එහෙනම් මෙතනින් අපිට ගන්න පුළුවන් එකක් තමයි එක අනුපූරක කෝණ යුගලයක් තමයි මෙයයි මෙයයි හදනවා ඊට අමතරව එයයි මෙයයි ඒතර අංශක 90ක් තියෙනවා නේද දෙන්නේ එහෙනම් එක යුගලයක් තමයි PXQ PXQ සහ RXQ තව යුගලක් තමයි මෙතන මේ QXS කියන සම්පූර්ණ අංශ 90 කෝණේ දෙකට බෙදන්නට පස්සේ මෙන්න මෙයා සහ මෙන්න මෙයා ඒ දෙන්නම අපිට ලියන්න පුළුවන් QXR Q
QXR සහ SXR SXR හරි ඔන්නම කෝණයක අපිට ලියන්න පුළුවන් ඊට පස්සේ අපිට කියනවා පහ සඳහන් ප්‍රකාශ අභ්‍යාස පොතේ පිටපත් කරගෙන හරි වැරදි දාන්න කියලා හරි සුළු කෝණයක අනුපූරක කෝණයද සුළු කෝණයකි සුළු කෝණයක අනුපූරක කෝණය සුළු කෝණයක් හරි මේ දශක අනුව රඩු වෙන්න බෑනේ එනයික හරි සුළු කෝණයක අනුපූරක කෝණය මහා කෝණයක් සුළු කෝණයක අනුපූරක කෝණය මහා කෝණයක් වෙන්න බෑ ඒක වැරදි මහා කෝණයක පරිපූරක කෝණය මහා කෝණයක් දැන් මහා කෝණයක් තියෙනවා නම් 90ට වැඩි එකක් එයාගේ පරිපූරක වෙන්න 90ට වැඩි වුණොත් ඒත් වැරදි සුළු කෝණයක පරිපූරක කෝණය මහා කෝණයක් කියන එක හරි සුළු කෝණයක පරිපූරක කෝණය මේ 90ට අඩු එක්කෙනෙක්ට 180 හදන්න 90ට වැඩි එක්කෙනෙක් ඕනේ. ওই විදිහට ඒකේ උත්තර දෙක සකස් වෙනවා. ඊට පස්සේ බද්ධ කෝණ ඇසුරෙන් අභ්‍යාසයක් දුන්නා. ए हा बी के कोण बद्ध कोण वन दिपत्तिया මෙයාගේ කෝණ දෙකටම අයිති වෙන කෝණ දෙකටම අයිති වෙන පාදේ මේ තියෙන A කෝණේ B කියන්නේ B කෝණේ කෝණ දෙකටම අයිති වෙන පාදේ මෙයා. එහෙනම් පොදු පාදයෙන් දෙපැත්තේ නෙමෙයි තියෙන්නේ. ඒ නිසා මේක වැරදි. ආ තුෂිනි. ඉවර වෙන ඔන්න වෙන්න තියලා. තුෂිනි. තුෂිනිට එනවා නේද මැසේජ් එක? තුෂිනිට දැන් අලුත් ෆෝන් එකට මැසේජ් එක එනවා නේද? එනවා ආ එනවා තමයි එනවා දැන් මේ යනම වෙලාව තමයි ඇවිල්ලා තියෙන්නේ 3ට පන්ති තියෙන්නේ මේ ක්ලාස් එකේ තියෙනකොට දැන් අපි අද 12ට පටන් ගන්නවා ඊළඟ දවසේ ඉඳන් එන්න හා ඊළඟ දවසේ හරි මේ අහන්නකෝ වෙලාව හරියට බලන්න ඕනේ මේ ලින්ක් එකේ මම ඒකේ වෙලාව බෝල්ඩ් කරලා තද පාටින් එවනවා ගොඩක් වෙලාවට අපි 12ට පටන් ගන්නෙ හරිද 12 1 4 වෙලාවක පටන් ගන්නෙ වෙලාව මම ලින්ක් එක මම කලින් එවනවා නේද ඒකට වෙලාව බලන්න ඕනේ ඈ කලින් දවසේ හරි නැත්තම් ඉරිදා උදේ හරි බලන්න ඕනේ ඈ දැන් කොහොම ඉන්නද මම දැන් මේ යෝගා ටික එවනවා එතකොට ඒවා ටිකත් බලලා ලියා ගන්න ඕනේ හරිද හරි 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 තරක් වෙලා හරි ආපු එක හොඳයි වෙලාව දැකලා රයිට් ඊළඟට අපිට කියනවා මෙන්න මේකේ පහත එක් එක් රූපයේ හරි PQ යන සරල රේඛා ඛණ්ඩයක් නම් කුඩා ඉංග්‍රීසි අක්ෂරයෙන් දක්වා ඇති කෝණයේ අගය යනවා ළමයි හරි ලේසි මේක හරි මෙතන මේ දෙන්නගේ එකතු 180ක් නිසා x සමානයි 180ෙන් අඩු කරාම 120ක් උත්තරේ 60යි කියලා එනවා එක්සල් උත්තරේ 60යි. ඊළඟට මෙයාගෙත් එහෙමයි a සමානයි 180ෙන් අඩු කරොත් එහෙම 68ක්. හරි. සරල රේඛාවක් මත බද්ධ කෝණ නිසා හරිද? ආ එහෙනම් 180ෙන් 68ක් අඩු කරොත් එහෙම 112යි. ඊළඟට මේකේ t සමානයි t සමානයි 180ෙන් අඩු කරොත් 95ක්. ඒතර උත්තරේ එනවා 85යි කියලා. t වලගේ 85යි දැන් ඔයගොල්ලෝ හදලා ඇත්තේ ඈ. ඊළඟට හතරවෙනි එකේ මෙතන තියෙනවා x එකතු කිරීම 90 එකතු කිරීම 40
ඔය 3 දෙනාම සරල රේඛාගත බද්ධ කෝණය. එහෙනම් 3 දෙනාගම එකතුව 180යි. එහෙනම් x සමාන වෙනවා 180න් අඩු කරොත් එහෙම එහා පැත්තේ ඉන්න 90යි 40යි දෙන්නගේ එකතුව වෙන 130. එතකොට x වලට උත්තරය එනවා 50යි කියලා. හරිද? දැන් උත්තරය එනවා 50යි කියලා මට උත්තරේ දාන්න. මම මෙතෙන්ට ගන්නම් ඈ. සමානයි 50යි. හරි. ඊට පස්සේ මෙතන a ධන a ධන a සමානයි 180යි. එහෙනම් 3a තමයි 180 වෙන්නේ. ඒ හින්දා a සමානයි 183න් බෙදුවම 60යි. අන්න උත්තර ටික. ඊළඟ AB සරල රේඛා ඛණ්ඩයක් නම් AOD ගේ අගය අහනවා. AOD